මගේ ඇඳුම මම මෙච්චර ලස්සනට ඉන්න තෝ මට ලස්සනයි කිව්වද? තොපි පිරිමි සේරම එකයි. යකෝ දැනගනි තමන්ගේ ගෑණි ළඟ ඉද්දි වෙන ගෑනු වර්ණනා නොකර ඉන්න. ගල් මූසලයා. අනගි මොකද මේ වඩ එකපාරට උනේ? එකපාරට නෙමෙයි දෙපාරට නෙමෙයි සිය පාරට වුණොත් තෝ මගේ ඉස්සරහා කතා කරන විදිහට තෝ වෙන තැන් වල කොහොම ඇතිද බූරුවා? මොකද්ද මේ කතා කරන විදිය? මං කැමති නෑ ඔයා ඔහොම මට කතා කරනවට. ආ ඇත්තද? ඇත්තද? කැමති නැද්ද? පොඩ්ඩක් හිටපන් බලන් හිටපන්. මම ගිහිල්ලා නායෝමි අක්කට කතා කරලා තොට නායෝමි අක්කා කසාද බඳින්න. තොට හරියන්නේ තෝ වගේ නාකි ගෑණියෙක් තමයි බූරුවා. ඔයාලා මොකද්ද උනේ? ට්‍රැක් පැන්නද? ට්‍රැක පැන්නද? තෝ තමයි බූරුවා මට ට්‍රැක පැන්නුවේ. නෑ? පලයන් මෙතන නැගිටලා පලයන්. තෝ එන්න එපා අපේ ගෙවල් පැත්ත පලාත පස් පාගන්න. පලයන් ඉතින්. තමුසෙට පිස්සුද ඔය? මේ මොන මගුලක්ද මේ? මං යනවා යන්න. මං දැන් තමයි තමුසෙගේ ඇත්ත ස්වරූපය දැනගත්තේ. ආ ඇත්තද? ඇත්තද? උඹ දැනගත්තද මගේ ඇත්ත ස්වරූපේ? අනේ යකෝ තෝගේ ඇත්ත ස්වරූපය දැන් තමයි දැනගත්තේ. තොට ගෑනු කී දෙනෙක් ඉන්නද? තොට ගෑනු කී දෙනෙක් මැසේජ් කරාද? ඒක තමයි අර ගෑනු මට මැසේජ් කරලා කිව්වේ. අනේ නිකන් පලයන් යකෝ යන්න. තෝ හිතුවද මට මිනිහෙක් හොයාගන්න බෑ කියලා. තෝ විතරද ඉන්නේ? අම්මා මහ ලොකු හැන්ඩියනේ. මට තෝත් එක්ක ඉන්න. මේ පැත්ත පලාතින් නැතුව පස් පා ගන්න දා පලයන් මෙතන යන්න. තෝ වගේ එකෙක් ඕනේ නෑ යකෝ මං හොඳ මිනිහෙක් හොයන් පෙන්නනවා. පලයන්. බූරුවා. එනවා මෙතන. එනවා මෙතන. මට මිනිහෙක් හොයාගන්න බෑ කියලා හිතේ. අර මොකද අර මල්ලි යන්නේ? අර මොකද? අර මොකද? තොට මිනිහෙක් හොයන්න යන්නේ. තොට ඉන්න බෑනේ මගේ මිනිහාගේ කරේ එල්ලෙන්නේ නැතුව. නාකිච්චි. මිනිහෙක් හොයාගන්න නෑ මට.